අපි මේ වීඩියෝගෙන් කම්පෙයාර් කරන්න යන්නේ ළඟම නෑදෑයෝ දෙන්නෙක්ව. බල්ලා සහ වෘකයා. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති අපි අද මේ සුරතලයට ඇති කරන බල්ලෝ පරිණාමය වෙලා තින්නේ දැනට අවුරුදු 40000කට විතර කලින් හිටපු වෘකයන්ගෙන් කියලා. අපි මේ වීඩියෝ එකෙන් බලමු මොනවද මේ දෙන්නගේ තියෙන විශේෂ සමානකම් සහ වෙනස්කම් කියලා. අපි මුලින්ම බලමු මේ දෙන්නගේ ජීව විද්‍යාත්මක වෙනස මොන වගේද කියලා. ඒක බලන්න හොඳම විදියක් තමයි DNA. ඉතින් අපි බිල්ඩින් එකක් හදද්දි ප්ලෑන් එකක් අඳිනවනේ. කොහෙටද පුස්සි එන්නේ, ගෙට ඇතුල් වෙන දොරවල්, ජනේල, අන්න ඒ වගේ බ්ලූප්‍රින්ට් එකක් තමයි සත්තුන්ගේ DNA. DNA වල තියෙන ජෙනටික් ඉන්ෆර්මේෂන් අනුව තමයි ඒ කෙනාගේ පෙනුම, හැකියාවන් ඔක්කොම තීරණය වෙන්නේ. එතකොට විද්‍යාඥයන් මේ වෘකයන්ගේ බල්ලන්ගේ DNA කම්පෙයාර් කරාම හොයාගන්න පුළුවන් වෙලා තිනවා මේ දෙන්නගෙන් DNA 98.8ක් ගැලපෙනවා කියලා. ඉතින් ඒකෙන් තහවුරු වෙනවා බල්ලෝ කියන්නේ කාලෙත් එක්ක හීලා වුණ වෘකයෝමයි කියලා. අවුරුදු 10 ගානකට කලින් මිනිස්සු එක්ක ඇති වුණු පොඩි සම්බන්ධකම් වල ප්‍රතිඵලයක් විදිහට තමයි ඔයාලා ගෙදරත් නැතුවම බැරි බලු සුරුතලෙක් ඉන්නේ. බල්ලෝ සහ වෘකයන්ගේ ශරීර කම්පෙයාර් කරොත් වෙනස්කම් කීපයක්ම දැක ගන්න පුළුවන්. බල්ලන්ට සාපේක්ෂව වෘකයන්ගේ හිස් කබල ලොකුයි වගේම ගොඩක් ශක්තිමත්. බල්ලෙකුගේ ඇවරේජ් බයිට් ෆෝස් එක වර්ගංගලට රාත්තල් 200ක් 250ක් වගේ වෙනකොට වෘකයෙක්ගේ මෙයාගේ 400ක් විතර වෙනවා. එයාලගේ දඩයම් කිරීමේ හැකියාව වැඩි වෙන්නත් මේක එක හේතුවක්. ඒ වගේම තමයි බල්ලන්ට සාපේක්ෂව වෘකයන්ගේ කකුල් දිගින් වැඩි. මේකත් හේතුවක් බල්ලන්ට වඩා වේගයෙන් දුවන්න පුළුවන් වෙන්න. සාමාන්‍යයෙන් බල්ලෙක්ගේ টොප් ස්පීඩ් එක පැයට කිලෝමීටර් 40ක් වගේ වෙද්දි වෘකයෙක්ට පැයට කිලෝමීටර් 60ක වේගයක් ලබා ගන්න පුළුවන්. හැබැයි ග්‍රේහවුන්ඩ් වගේ බල්ලන්ට නම් ඊට වඩා වේගෙන් දුවන්න පුළුවන්. මොකද එයාලව ඇති කරන්නෙම රේසින් වලට නිසා. වෘකයෙක්ගේ මස්කියුලර් බිල්ඩ් එක නිසා එයාලගේ ශක්තිය සාමාන්‍ය බල්ලෙක්ට සාපේක්ෂව වැඩි. මොකද ස්වභාවික පරිසරය ඇතුලේ වෘකයන්ව හඳුන්වන්නේ ඒපෙක්ස් ප්‍රෙඩේටර් කෙනෙක් විදියට. එතකොට මෙයාලට ශක්තිය වගේම හොඳ ස්ටැමිනා එකක් තියෙන්න ඕනේ ලොකු සතෙක් දඩයම් කරන්න. හැබැයි මස්ටිෆ්, කේන් කෝසෝ වගේ ලොකු ඩොග් බ්‍රීඩ් එකකට වෘකයෙක් එක්ක උනා සටන් කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හැබැයි ඉතින් ඒකත් එකම බ්‍රීඩ් එකේ වුණත් බල්ලන්ගෙන් බල්ලට වෙනස් වෙනවා. එයාගේ ට්‍රේනින් එක, හෙල්ත් කන්ඩිෂන් එක වගේ ගොඩක් සාධක මත. මීට අමතරව වෙනස්කම් පොදුවේ ගත්තාම ඇස්වල පාටේ වේරියේෂන්ස් බල්ලන්ට සාපේක්ෂව වෘකයන්ගේ අඩුයි. ඒ වගේම තමයි ලොම්වල පාටත්. මේකට හේතුව විදිහට ගොඩක් විද්‍යාඥයන් කියන්නේ බල්ලන්ගේ සිලෙක්ටිව් බ්‍රීඩින් එක කියලා. මොකද මිනිස්සු බල්ලෝ ඇති කරන්නේ එයාලට ඕන විදිහටනේ. එතකොට කාලයත් එක්ක මිනිස්සුන්ගේ ප්‍රිෆරන්ස් අනුව වෙනස් වෙනස් සුනක වර්ග ඇති වෙනවා. වෘකයෝ කියන්නේ පැක් එකක් විදිහට ජීවත් වෙන සත්ත්ව කොට්ටාශයක්. ඒ කියන්නේ මිනිස්සු වගේම මෙයාලත් පවුල් නැත්තම් ෆැමිලි යුනිට් එකක් විදිහට තමයි ජීවත් වෙන්නේ. මේ ගැන රිසර්ච් කරන එක්ස්පර්ට්ලා කියන විදිහට සාමාන්‍ය වෘකයෙක් තමන්ගේ මුළු ජීවිත කාලෙම ගෙවන්නේ එක පාර්ට්නර් කෙනෙක් එක්ක විතරයි. වෙන කෙනෙක් හොයාගන්නේ ඉන්න කෙනා මැරුණොත් විතරයි. ඉතින් එයාලගේ මේ ෆැමිලි යුනිට් එකේ ඇල්ෆා මේල් ෆීමේල් කියන්නේ අම්මටයි තාත්තටයි. එයාලා තමයි පැක් එකේ ඔක්කොම තීරණ ගන්නෙ. නායකත්වය දෙන්නේ. දඩයම් කරද්දි වගේම අනිත් දේවල් වලදීත්. ඉතින් දරුවෝ දෙමව්පියන්ට බයයි වගේ තමයි මෙයාලගෙත් ඊළඟ පරම්පරාව මෙයාලට යටත් වෙලා තමයි හරි වයසට වෙනකන් ජීවත් වෙන්නේ. ඉතින් වෘකයන්ගේ ලෝකෙත් මේ වගේ හයිරාකි එකක් තියෙනවා කියලා කවුද හිතුවේ නේද? සමහර විට මෙයාලගේ මේ පැක් නේචර් එක, ලෝයල්ටි, ස්ට්‍රෙන්ග්ත් ගති ලක්ෂණ නිසා වෙන්න ඇති ගේම් ඔෆ් ත්‍රෝන්ස් කතාවේ ස්ටාර්ක්ලගේ සිම්බල් එක විදිහට වෘකයන්ව පාවිච්චි කරේ. බල්ලොත් පරිණාමය වුණේ වෘකයන්ගෙන්ම නිසා එයාලගෙත් මේ පැක් එකක් විදිහට එකට ඉන්න එක කොහොමද දකින්න පුළුවන්. හැබැයි එයාලගේ ලෝකේ පැක් එකේ ඉන්න අනිත් අය මිනිස්සු. ඒකනේ කතාවටත් කියන්නේ අපේ ලෝකේ ගොඩක් ලොකු වුණාට එයාලගේ ලෝකෙම අපි කියලා. අවුරුදු 10 ගානක් තිස්සේ මිනිස්සුත් එක්කම ඉඳලා එයාලට අපි නැතුව මුකුත් කරගන්න බැරි සම්පූර්ණයෙන්ම මිනිස්සු මතම රඳාපවතින ජීවින් කොට්ටාශයක් වෙලා කියලා කියන්නත් පුළුවන්. වෘකයෝ වගේම බල්ලොත් එයාලගේ කට්ටියත් එක්ක කතා කරන්න එක එක විදිහට ගොරවනවා, කේන්ද්‍රී ගන්නවා. ඒ වගේම බොඩි ලැන්ග්වේජ් එක යූස් කරලා වෘකයන්ගේ නැති මිනිස්සුත් එක්ක කමියුනිකේට් කරන්න එයාලා සමහර දේවල් කරනවා. ඒවා කාලයත් එක්ක මිනිස්සු එක්කම ඉඳලා ටිකෙන් ටික එයාලා ඉගෙනගත්ත දේවල්. කැලවල වල සතු දඩයම් කරගෙන හිටපු සතෙක් පොලිස් මිලිටරි වගේ ගොඩක් සූක්ෂම මෙහෙයුම් වලටත් එක්කන් යනවා කියන්නේම කාලයත් එක්ක කොච්චර වෙනසක් වෙලා තියෙනවද කියලා හිතා ගන්න පුළුවන් නේ. 2009 දී විද්‍යාඥයන් කරලා තියෙනවා එක්ස්පෙරිමන්ට් එකක් බල්ලන්ගේ සහ වෘකයන්ගේ ලොජිකල් තින්කින් නැත්නම් තර්කානුකූලව හිතලා වඩා නිවැරදි තීරණ ගන්න කවුද කියලා චෙක් කරලා බලන්න. මේකෙදි බල්ලෝ මිනිස්සුන්ගේ කියුස් බලාගෙන ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරලා තිනවා. වෘකයෝ තනියම ඒක කරලා තිනවා. අන්තිම ප්‍රතිඵලයට අනුව ඔප්පු වෙලා තියෙනවා බල්ලෝ මිනිස්සුන්ගේ උදව් ඇතුව කරන නිසා එයාලට ඒ වැඩේ කරන්න තව ලේසි විදි මග ඇරෙනවා කියලා. හැබැයි වෘකයෝ තනියම ගොඩක් දුරට ලොජිකල් ඩිසිෂන්ස් අරන් තිනවා වැඩේ ගොඩම පහසු ඉෆෙක්ටිව් විදිහට කම්ප්ලීට් කරන්න. මේකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් එක දෙයක් තමයි බුද්ධි මට්ටම කියන එක එක දෙයකින් මනින්න බෑ කියන එක.
මොකද මේ පර්යේෂණයේදී වෘකයන් තනියම මොකක් හරි ටාස්ක් එකක් කම්ප්ලීට් කරන එක ප්‍රොබ්ලම් සෝල්වින් ඉන්ටෙලිජන්ස් එක නිසා වගේම බල්ලෝ අපි කියන එක තේරුම් අරන් අපිත් එක්ක කමියුනිකේට් කරලා මේ ටාස්ක් එක කියන විදිහට කම්ප්ලීට් කරන එක සෝෂල් ඉන්ටෙලිජන්ස් නිසා වෙන දෙයක්. ඇඩැප්ටබිලිටි කියන එක ගත්තොත් මේ දෙන්නගෙම කවුද ලේසියෙන්ම අලුත් වෙනස් පරිසරවලට ඉක්මනින් හුරු වෙන්නේ කියන එක දැනටමත් ඔයාලට හිතා ගන්න පුළුවන්. මිනිස්සු වැඩි නැති හුදකලා පරිසරවලත් ඒ වගේම ලොකු ජනගණත්වයක් තියෙන නගරයක වුණත් බල්ලන්ට ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ මේ ඇඩැප්ටබිලිටි කියන එක නිසා. ගොඩක් දුරට එයාලා හිතන්නේ එයා ආදරය කරන මිනිස්සු එයා වටේ ඉන්නවද කියලා විතරයි. හැබැයි වෘකයන්ට එහෙම නෑ. එයාලට ජීවත් වෙන්න ලොකු නිදහසේ ඉන්න පුළුවන් කරදරයක් නැති පරිසරයක් අවශ්‍යයි. මොකද එයාලගේ ජීවන රටාව ඒ පරිසරයත් එක්ක බද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේ පරිසරය නැති වුණොත් එයාලත් නැති වෙනවා කියන එක ආයේ හිතන්න දෙයක් නැහැ. අවුරුදු දහස් ගණනක් තිස්සේ බල්ලෝ අපේ සුරතලුන් විදියට අපිට එක එක විදියට උදව් කරමින් පැවතගෙන ඇවිත් තිනවා. ඉතිහාසයේ ඉඳලා අද වෙනකම් බැලුවම එයාලගේ ජොබ් එක වෙනස් වුණත් එයාලා සහ අපි අතර තියෙන බැඳීම එන්න එන්නම ශක්තිමත් වෙලා තියෙනවා. ඉස්සර දඩයම් කරන්න වගේ දේවල් වලට මිනිස්සු උදව් කරගත්තු අය අද තමන්ගේ දරුවගේ ආරක්ෂකය විදිහට තියන්න තරම් විශ්වාසයක් ඇති වෙලා තියෙනවා. අනිත් අතින් ගත්තාම වෘකයෝ බල්ලන්ගේ මූලාරම්භය අපිට මතක් කරන ගමන් තාමත් හුදකලා වෙලා යාළගේ ලෝකේ ජීවත් වෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න වගේම මේ ගැන ඔයාගේ අදහස කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ආයිත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.